අපි මෙවන විට මේ පළවෙනි ලෙවල් එක සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් කරලා තියෙනවා. මේ පළවෙනි ලෙවල් එකට අදාළ මෙන්න මේ 1 සහ 2 කියන මේ කොටස් දෙකම අපි මෙවන විට සම්පූර්ණ කරලා ඉවරයි. ඉතින් ඔබට මතක් කරනවා මේ වීඩියෝ දෙක බැලුවේ නැත්නම් ඔබ මේ දෙක බලලා අද මේ වීඩියෝ එකට එන්න කියලා. මොකද මේ ලෙවල්ස් හැම එකක්ම අපිට කම්ප්ලීට් කරොත් විතරයි අපිට ස්ටෙප් බයි ස්ටෙප් ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. අද අපි බලමු මේ දෙවෙනියට තියෙන දෙවෙනි ලෙවල් එක කොහොමද අපි කම්ප්ලීට් කරන්න කියලා බලමු. ඉතින් මේ මෙතනින් තමයි අපි Python programming language එක පටන් ගන්නෙ. මේ දෙවෙනි ලෙවල් එකේ ඉඳලා අපි යමු දෙවෙනි ලෙවල් එක ඇතුළට. මේ දෙවෙනි ලෙවල් එකට ගියාම මේකේ කොටස් දෙකක් තියෙනවා. 2 2යි. මේකේ පළවෙනි කොටසේ තියෙන්නේ setting up Python local. කියන්නේ ඔබ කොහොමද setup කරගන්නේ Python ඔබේ කම්පියුටර් එකට කියන දේ තමයි මෙතනින් තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි එක තියෙන්නේ my first Python program. ඒ කියන්නේ ඔබේ පළවෙනි activity එක තමයි තියෙන්නේ. මේ දෙවෙනි කොටසෙන් Python program එක භාවිත කරලා කොහොමද පළවෙනි program එක අපි කරන්නේ කියන දේ. අපි මේකට යමු පළවෙනි එකට 2 කියන මේ කොටසට. ඔබ මෙතනට ආවට පස්සේ මේකේ තියෙන අපට කොටස් 4ක් සම්පූර්ණ කරන්න. පළවෙනි එක තියෙනවා ඔබට ලෙක්චර් වීඩියෝ එක තියෙනවා. ඉතින් මේ මෙතන මේ වීඩියෝ එක කරන ලෙක්චර් ඉන්නවා. ඉතින් මෙතන විනාඩි 4යි තප්පර 20ක වීඩියෝ එකක් තියෙනවා. ඔබ අනිවාර්යයෙන්ම මෙය ස්ටඩි කරන්න. මේ ලෙක්චර් එක ඔබ සම්පූර්ණයෙන්ම සවන් දෙන්න. මේ තුලින් ඔබට පුළුවන් ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඉතින් මේ කොටසෙන් තියෙන්නේ මේ වීඩියෝ එකේ සම්පූර්ණම තියෙන්නේ Python install කරගන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකට කියන එක. Python program එක programming language එක අපි download කරලා ඔයාගේ කම්පියුටර් එකට කොහොමද setup කරගන්නේ කියන මඟ පෙන්වීම තමයි මේ වීඩියෝ එකේ මේ විනාඩි 4යි තප්පර 20ක මේ වීඩියෝ එකෙන් ඔබට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ඔබට මේ ස්ක්‍රිප්ට් එකත් බලන්න පුළුවන්. මේ සිංහල, තමිල්, ඉංග්‍රීසි මේ කියන තුනෙන්ම මෙතන තියෙනවා. මෙතන ගියාට පස්සේ මේ විදිහට ඔබට තියෙනවා සිංහලෙනුත් ඔබට බලන්න පුළුවන්, ඉංග්‍රීසියෙනුත් පුළුවන්, තමිල් වලිනුත් පුළුවන්. ඉතින් මේක ඇත්තටම ගොඩක් වටිනවා. මොකද මේ භාෂා ත්‍රිත්වයෙන්ම තියෙනකොට ගොඩක් ලේසියෙන් අපට මේ දේවල් අපට හදාරන්න ඔබට පහසුකම ලබා දීලා තියෙන නිසා. අපි බලමු ඊළඟ කොටසට යමු. අපි ලෙක්චර් නෝට් එකට ඔබට යන්න පුළුවන්. ලෙක්චර් නෝට් එකට ගියාට පස්සේ මේ නෝට් එකේ තියෙන්නේ ඇත්තටම Python කොහොමද අපි සාමාන්‍ය විදිහට install කරගන්නේ. ඉතින් මේ Python ඔබ download කරගන්න ඕනේ install කරන්න කලින්. ඉතින් download කරගන්න ඔබට link එක පවා මෙතන දීලා තියෙනවා www.python.org කියන මේ link එකෙන් ගිහින් ඔබට Python download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් step by step මෙතන ඔබට දීලා තියෙනවා Python කොහොමද install කරගන්නේ කියන දේ. අපි ඊළඟ ස්ටෙප් එකට ගියාම අපිට තියෙනවා quiz. මෙතන quiz වලින් ඔබට තියෙන්නේ හරිම සරල ස්ටෙප් එකක්. මේ ස්ටෙප් එක did you install Python successfully on your computer? කියන්නේ ඔයාගේ කම්පියුටර් එකට Python successfully install කරලා තියෙනවද කියලා කියන්නේ. ඔබ install කරලා ඉවරද මේ වෙන විට කියලා අහන්නේ. success වෙලා තියෙනවද කියලා අහන්නේ. ඉතින් ඔබ අනිවාර්යයෙන්ම මෙතනට yes කියන එක දෙන්න අවශ්‍ය කරනවා. yes කියන එක දුන්නා තියලා finish කරාම ඔබට බලා ගන්න පුළුවන් මෙතන මේ level එක complete වෙනවා. ඉතින් මේ level එක ඉතාමත් පොඩි level එකක්. ඒ වගේම ඉතාමත් ලේසියෙන් ඔබට කරන්න පුළුවන් level එකක්. ඉතින් අවසානයේ ඔබ submit කරන්න ඕනේ මෙතන summary එක submit කරන්න ඕනේ. මෙතන සියල්ල complete වෙලා තියෙන නිසා ඔබ හොඳින් බලන්න ඕනේ මේ score හරියට හැම එකක්ම වැටලා තියෙනවද කියලා. ඉතින් මෙතන එකින් එක මෙතන සියල්ලම complete හැම වෙලාවම ඔබ උත්සාහ කරන්න ඕනේ මේ levels මේ score සම්පූර්ණ ලබා ගන්න. එහෙම නොවුනොත් අනිත් ඊළඟට තියෙන level එකට ඔබට යන්න දෙන්නේ නෑ මේ system එක. ඉතින් අවසානයේ ඔබ click here to move forward කියන එක click කරාම ඔබේ level එක complete කියලා system එක හඳුනා ගන්නවා. එහෙනම් මම හිතන්නේ ඔබට පැහැදිලි වෙන්නේ නැති තම සරල level එකක්. අපි ඊළඟ level එකේදී ඉතා ඉක්මනින් හම්බ වෙමු.